අයිබෝවන් සාමාන්‍ය පෙළ විභාගය කරන අපේ නංගිලා මල්ලිලා ඉලක්ක කරගෙන අලුත් වීඩියෝ සීරීස් එකක් පටන් ගන්න හිතුවා. මේකෙදි මම කරන්න බලාපොරොත්තු වෙන්නේ පහුගිය විභාග ප්‍රශ්න පත්‍ර අරගෙන ඒවල ගැටලු විවරණයක් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මේකෙදි මම පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙන විභාග දෙපාර්තමේන්තුවෙන් මේ වෙනකොට නිකුත් කරලා තියෙන ඇගීම් වාර්තා ඒවා මුල් කොටගෙන ඒ වලින් ලබාගත් සමහර කරුණුත් එක්ක මේ ගමන යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ආරම්භයක් විදිහට 2016 B කොටසේ පළවෙනි ප්‍රශ්නය තෝරගත්ත භාග ගාණක්, ඊටාම සරල ගාණක් මේකෙන් ආරම්භයක් අරගන්න තමයි හිතුවේ. හොඳයි. අපි ඉස්සරහට ගියොත් අපිට පේනවා මොකද්ද ගැටලුව කියලා බලමු. ලකුණු 10ක් හම්බෙන ප්‍රශ්නයක්. මම හිතන්නේ අපිට මේක විනාඩි 10ක් වගේ ඇතුළත පිළිතුරක් හොයාගන්න ඕනේ. ගාන තමයි කිත්සිරි මහත්මයා ප්‍රජා මධ්‍යස්ථානයකට යම් මුදලක් පරිත්‍යාග කරනවා. ඔහු පරිත්‍යාග කර මුදලින් 9න් 2ක් සංගීත බඩුවලට ඒ වගේම භාගයක් ක්‍රීඩා භාණ්ඩ වලටත් පාවිච්චි කරනවා. ඉතින් අපෙන් කොටස් 4ක් යටතේ ප්‍රශ්න අහනවා. පළවෙනි කොටස වෙන්නේ මුළු මුදලින් කොච්චර ප්‍රමාණයක් සංගීත සහ ක්‍රීඩා භාණ්ඩ යන දෙකටම යොදාගත්තද? ඊට පස්සේ ඉතුරු මුදලින් 5න් 1ක් පුස්තකාලයට පොත් මිලදී ගන්නවලු. ඊළඟට අපෙන් ප්‍රශ්නයක් අහනවා එහෙනම් මුළු මුදලින් කවර භාගයක් පුස්තකාලයට පාවිච්චි කරාද? ඊළඟට ඔහු කියනවා ගාන අපිට සඳහනක් වෙනවා පොත් මිලදී ගත්තටත් පස්සේ ඉතුරු වෙච්ච මුදලින් ප්‍රජා මධ්‍යස්ථානයේ පිළිසකර කරන්නත් පාවිච්චි කරාලු. එතකොට අපෙන් අහනවා එහෙනම් මුළු මුදලින් කවර භාගයක් ආයෙත් පිළිසකර කිරීම සඳහා පාවිච්චි කරනවද? අවසාන කොටස විදිහට පිළිසකර කරන්න පාවිච්චි කරපු භාගය අපි උඩ 3 වෙනි කොටස හොයාගත්තට පස්සේ අපෙන් ගානේ 4 වෙනි කොටස අහනවා එම මුදල 20000ක් නම් එහෙනම් කිත්සිරි මහත්තයා පරිත්‍යාග කරපු මුළු මුදල හොයන්න කියලා. හොඳයි. එහෙනම් අපි විසඳුමට යමු. පළවෙනි කොටසේ අපි හොයාගන්න වෙනවා මුළු මුදලෙන් කොච්චර ප්‍රමාණයක් සංගීත බඩුවලටයි ක්‍රීඩා බඩුවලටයි මෙයා පාවිච්චි කරාද කියලා. එහෙනම් අපිට කරන්න වෙන්නේ මෙන්න මේ 9න් 2 සහ භාගය කියන දෙක එකතු කරගන්නයි වෙන්නේ. 9න් 2ට භාගයක් එකතු කරොත් අපිට තේරෙනවා පොදු හරය ලබා ගන්න පුළුවන් 9ටත් සහ 2ටත් තියෙන කුඩාම් පොදු ගුණාකාරය වෙන්නේ 18. 18න් එතකොට 9න් 2 කියන එක 18 කුඩා පොදු ගුණ හරයට සකසා ගත්තොත් අපිට 4 ලැබෙනවා. ඒ වගේමයි භාගය කියන එක 18ට හරය සකසා ගත්තොත් අපිට 9 ලැබෙනවා. එහෙනම් 18න් 4ට 9ක් එකතු කරොත් මෙන්න මේ විදිහට මේ ගාන ලියා ගන්නවට ඔබට ලකුණු එකක් ලැබෙනවා. ඉතින් උත්තරේ හරි සරලයි. 4ක් සහ 9ක් එකතු කරොත් ලවය ඔබට ලැබෙනවා 13. එහෙනම් පිළිතුර වෙන්නේ 18න් 13යි. හොඳයි. මේ ගාන මෙන්න මේ විදිහට කොටස් අදියර දෙකකට ගානේ ඔයා හදුවොත් ඔයාට සමස්ත ලකුණු දෙකක් ලැබෙනවා. ඉතින් අපි යනවා දෙවෙනි කොටසට. පළවෙනි කොටසේ උත්තරය අපිට ලැබුණා 18න් 13ක් ලකුණු දෙකක් ලැබුණා. දෙවෙනි කොටස වෙන්නේ මොකක්ද? ඉතිරි වෙච්ච මුදලෙන් 5න් 1ක් පුස්තකාලයට යොදා ගන්නවලු. එහෙනම් අපෙන් අහනවා පුස්තකාලයට මුළු මුදලින් කවර භාගයක් යාද? ඉතුරු වෙච්ච මුදල. ඉතුරු මුදලින්. එහෙනම් අපි ඉස්සර හොයාගන්න වෙනවා මේ ඉතුරු මුදල කියන්නේ කීයක්ද? ඉතුරු මුදල කියන එක හොයන්න පුළුවන් අපිට. දැනට ඔහු පාවිච්චි කරලා තියෙනවා 18න් 13ක් පළවෙනි කොටසේ කටයුතු සඳහා. එහෙනම් මම ඉතුරු මුදල හොයාගන්න එක සම්පූර්ණ එකෙන් මෙන්න මේ 18න් 13 ඉවත් කරගන්නවා. එතකොට මෙන්න මේ වරහණ ඇතුළට එන ප්‍රමාණය වෙන්නේ ඉතුරු මුදල කියන එක. දැනට ඉතුරු මුදල කියන එක. මෙන්න මේ වරහණ ඇතුළට එන එකෙන් අල් ණයන්න ඇහෙනවා අපිට. මුළු මුදලෙන් අල් ණයන්න විදියට අපි ගණිතේ පාවිච්චි කරන්නේ ಗುಣ කිරීම. මෙන්න මේ වරහණ ඇතුළට එන පිළිතුරෙන් 5න් 1ක් ඔයා ලබා ගත්තොත් මෙන්න මේ දෙවෙනි කොටසට උත්තරේ හොයාගන්න පුළුවන්. එන්නේ ඒ කොටස මම මේ ආකාරයෙන් ලකුණු කරගන්නවා. එහෙම ඔබ සලකුණු කරගත්තොත් ඔබට ලකුණු එකක් ලැබෙනවා. පිළිතුර ඉතා සරලයි. එක අපි 18 හරයට සකසා ගත්තොත් 18න් 13කුයි අපිට අඩු කරන්න වෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේ වරහණ ඇතුළේ පිළිතුර 18න් 13ක් ගියම් 5යි. 18න් 5න් එකක් කීයද කියලා බලන්න වෙන්නේ.
ඔව් අපිට පේනවා මෙන්න මේ 5ට 5 කැපිලා යනවා. හරයත් ලවයත් සුළු වෙනවා. 5ට 5 ඒවා 1යි. මෙන්න මේ 5ට 5 ඒවා 1යි. එතකොට මේකේ සුළු වෙන උත්තරේ බවට පත් වෙන්නේ 18න් 1යි. හොඳයි. එහෙනම් අපි දෙවෙනි කොටසටත් මේ වෙනකොට පිළිතුර හොයාගෙන අවසන්. හරි. අපි යමු තුන්වෙනි කොටසට. මෙන්න මේ දෙවෙනි කොටසට ඔයාලට සමස්ත ලකුණු විදිහට ලකුණු 3ක් ලැබෙනවා. හොඳයි. තුන්වෙනි කොටස මොකක්ද? පොත් මිලදී ගත්තට පසු ඉතුරු වෙච්ච මුදල. දැන් එතකොට පොත් මිලදීගෙන තියෙනවා. ඉන්පසු ඉතිරි වෙන මුදල තමයි පරිත්‍යාග කරන්නේ පිළිසකර කිරීම සඳහා. එතකොට මේ වෙනකොට කිත්සිරි මහත්තයා ආකාර දෙකක් ඔස්සේ මුදල් යොදවලා තියෙනවා. එකක් පළවෙනි කොටසෙන් අපිට 18න් 13ක් ඊළඟට දෙවෙනි කොටසෙන් 18න් 1ක් විදියට මුදල් යොදවලා තියෙනවා. එහෙනම් අපි ඉතිරි මුදල සොයා ගන්නයි අවශ්‍ය. ඉතිරි මුදල වෙන්නේ කොහොමද? අපි සම්පූර්ණ මුදල එකක් විදියට සැලකුවොත් ඉතුරු මුදල් ලබා ගන්න මේ එකෙන් අඩු කරන්න ඕන පළවෙනි කොටසට යොදවපු 18න් 13ත් එකතු වුණොත් 18න් 1ක් හෙවත් දෙවෙනි කොටසේ අපි යොදාගත්ත මුදල. එහෙනම් අපි ඊළඟට යමු. 1න් ඍණ 18න් පොදු හරය ගත්තට පස්සේ 13 ධන 1 14යි. මේ අවස්ථාව වෙනකොට අපිට ලකුණු 1ක් ලැබෙනවා. ඊළඟට මේක ඊටාම සරලයි. 18 සම්පූර්ණ භාගයක් බවට පත් වෙන්නේ අපිට තේරෙනවා. සම්පූර්ණ එකෙන් 14ක් කියොත් අපිට 18න් 14ක් කියොත් අපිට ඉතුරු වෙනවා 4ක්. ඒ කියන්නේ මේ පිළිතුර බවට වන්නේ 18න් 4. හොඳයි. මේ වෙනකොට එතකොට තුන්වෙනි කොටසත් ඔයා නිවැරදිව හදාගත්තොත් තුන්වෙනි කොටසට අපිට ලැබෙනවා ලකුණු 2ක්. හොඳයි. අපි යමු අන්තිම කොටසට. මොකක්ද අන්තිම කොටස? පිළිසකර කිරීම සඳහා වැය වූ මුදල රුපියල් 20000ක් නම් කිත්සිරි මහතා පරිත්‍යාග කළ මුදලයි අහන්නේ. අපි තුන්වෙනි කොටසෙන් හොයාගන්නවා පිළිසකර කිරීම සඳහා මුළු මුදල 18ක් කියලා හිතුවොත් 18න් 4ක් තමයි මුළු මුදල කොටස් 18ක් කියලා හිතුවොත් මෙන්න මේ කොටස් 18න් 4ක් තමයි අපි පිළිසකර කිරීම සඳහා යොදවුවේ. එහෙනම් අපිට අවශ්‍ය මේ කොටස් 4ක මුදල 20000ක් නම් අපි හොයාගන්න ඕන කොටස් 18කට අදාළ වෙන මුදල. කොහොමද අපි ඒක කරන්නේ? කොටස් 4 20000 නම් මම එක කොටසක වටිනාකම හොයාගන්නම් 20000 බෙදනවා 4ෙන්. ඉන්පසු සමස්ත ප්‍රමාණය සමස්ත මුදල හොයාගන්න ඒ එක කොටසක මිල එක කොටසක වටිනාකම මම ගුණ කරගන්නවා සමස්ත කොටස් ගණන වෙන 18න්. මෙන්න මේ නිරූපණය කරගත්තොත් ඔයාලට තවත් ලකුණු එකක් ලැබෙනවා. ඉතින් 20000 4ට බෙදුවම 5000යි. ඊටාම සරලයි. 5000 ඒව 18ක් ගත්තොත් ඔයාලට තේරෙනවා 90000ක් ලැබෙනවා. කොහොමද මේ ගණන හදාගන්නේ ඉක්මනට? 18 ඒවා 5ක් බැලුවා නම් හරි. 18 ඒවා 5ක් අපිට හිතා ගන්න පුළුවන්. 18 ඒවා 10ක් අපි දන්නවා 180යි. එහෙනම් 18 ඒවා 5ක් ඒකෙන් භාගය එහෙම නැත්නම් 90යි. ඉතින් 90ට තව බිංදු 3ක් එකතු කරගත්තොත් අපිට 90000 ලැබෙනවා. ඉතින් මේ මුදලක් ගැන අපි කතා කරන හින්දා මෙන්න මේ රුපියල් කියන එක දැක්වීමත් ඉතාමත් වැදගත්. ඉතින් කොටස් 4 වෙනි කොටසටත් අපි මේ විදිහට පිළිතුර ලබා ගත්තා. හොඳයි. ඉදිරියට යමු. අපි මුළු කොටස් 4ටම පිළිතුරු ලබාගෙන ඉවරයි. එහෙනම් අපි සාරාංශයක් විදිහට නැවතත් ගානේ සමස්ත පිළිතුරු ටික දැක්කුවොත් මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. පළවෙනි කොටසට 18න් 13ක් ලැබුණා. ඊළඟට පොත් මිලදී ගැනීමට 18න් 1යි. එතකොට පිළිසකර කිරීම සඳහා යෙදූ භාගය 18න් 4යි. කිත්සිරි මහත්තයා පරිත්‍යාග කරපු මුළු මුදල රුපියල් 90000යි. ඉතින් හොඳයි. මේ කාණ අපි සාකච්ඡා කරා බොහොම ඉක්මනට. ඔබට තියෙන විනාඩි 10ක වගේ කාලයක් මේ ගාන හදන්න. ඉතින් විනාඩි 10කටත් අඩු කාලයකදී මම හිතන්නේ අපි මේ ගාන සාකච්ඡා කළා. තවත් මේ වගේ ගානකින් හම්බ වෙනකන් ඔබ සියලු දෙනාටම සුබ දවසක්.